Hi hi, welcome to Not Kandy House. එන්නකෝ අද මාත් එක්ක ආයුර්වේදික් ෆිට්නස්, මං හරිද මන්දා කියනවා, වෙල්නස් එකකට ඕපනින් එකකට ගිය කැන්ඩල් ඕපනින් එකට එන ගෙස්ට්ලාට දෙන කැන්ඩල් සෙට් එකක් හදපු විදිහ බලන්න. මෙතන මේ මිස් අපිට දුන්නේ කැන්ඩල් 75ක ඕඩර් එකක්. මිස්ගේ කලර් තීම් එක කිව්වේ පර්පල් කලර්. මෙතන අපි ඉස්සෙල්ලාම නිල් මානෙල් මලට ආපු හින්දා තීම් එක නිල් මානෙල් හදලා ඊට පස්සේ ෆයිනල් ඩිසිෂන් එක විදිහට Pinterest එකේ තිබිච්ච වීඩියෝ එකක් බලලා අපි අවසානයේදී මේ විදිහට හදන්න තීරණය කරා. ඉතින් මේ කැන්ඩල් ටික වැනිලා ෆ්‍රේග්‍රන්ස් එකෙන් මම ෆ්‍රේග්‍රන්ස් දැම්මේ. ඇත්තටම ෆ්‍රේග්‍රන්ස් බැටින් බැලුවහම කැන්ඩල් ෆ්‍රේග්‍රන්ස් වල මට නම් පෞද්ගලිකව හොඳ සුවඳක් එන්නේ වැනිලා ෆ්‍රේග්‍රන්ස් එක. මං කැමති සුවඳක් විදිහට. ඒ මිස් කිව්වේ නැහැ ෆ්‍රේග්‍රන්ස් සුවඳ ඕනේ කියලා. හැබැයි මම වැනිලා ෆ්‍රේග්‍රන්ස් එකෙන් දැම්මා. සොෆ්ට් සෝයි වැක්ස් එක සහ හාඩ් සෝයි වැක්ස් එකෙන් හදලා තියෙන්නේ. මේ පොට් කැන්ඩල් එකක් හදනකොට අපි විශේෂයෙන් කරන්න ඕන එකක් තමයි මේ පොට් එක විශේෂයෙන් හදන්න ඉස්සෙල්ලා වතුර එක්ක බහා තියලා අනිවාර්යෙන් සීල් කරලා වාර්නිෂ් එකකින් සීල් කරලා තමයි අපි වැක්ස් ටික දාන්න ඕනේ. නැත්තම් මේ ෆ්‍රේග්‍රන්ස් ටික මේ වැක්ස් එකෙන් ඇබ්සෝබ් කරගන්න ඉඩ තියෙනවා. අනිවාර්යෙන් පැකින් කරනකොට ඔය විදිහට ඉටි කොළයක් දාලා දෙන්න කස්ටමර්ට. ඉතින් ඔයාලටත් මේ වගේ ඕඩර්.